ඔය සංසාර ගනුදෙනුව ඔහොම නඩත්තු කරන්න ඕන. පින් කුසල් කරන්න සසර විමුක්තිය දකින්න අම්මේ තාත්තේ බිරිඳගේ ස්වාමියාගේ බැඳීම තියෙන්න ඕන. මම මේ පින්කමේ අරමුණ දන්නේ ආවට පස්සේ. බිරිඳගේ ස්වාමියාගේ එකමුතුකම නැත්තම් විමුක්තිය දකින්න පුළුවන්. විමුක්තිය දකින්න බෑ. සංසාරගත බැඳීමක් තියෙන්න ඕන. දැන් මෙතන ඉන්න අම්මලා නිවන් දකින්නකම්ම ඉන්න ස්වාමියා පතනවද? මෙතන ඉන්න තාත්තලා නිවන් දකින්නකම්ම බිරිඳ දැන් ඉන්න බිරිඳ පතනවද? සංසාරගත බැඳීම කියන එක හරි වටිනවා. මේක මිනිස්සුන්ට තියෙන්න ඕන. කාලෙකින් සංසාරේ මිනිස්සු වෙලා ඉපදුනේ පින්වතුනි, දැන් බලන්න සිද්ධාර්ථ කුමාරයයි යශෝධරා දේවියයි සිදුහත් බෝධිසත්වයන්ට නිවන් දකින්න පුළුවන්ද? සංසාරේ යශෝධරා හම්බුනේ නැත්තම්. යශෝධරා මොන්න තරම් හයියට හක්තියට හිටියද? කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍ය ආත්ම භාවයෙන් වැඩක් ගන්න නම් අපි පන්සල් යන්න කලින් පන්සල වගේ කරගන්න ඕන තැනක් තියෙනවා. කොතනද? අපේ ගෙදර. අහලා තියෙනවද අර පවුල පන්සල වගේ වෙන්න ඕන කියලා? පවුල පන්සල වගේ නොවී චෛත්‍ය ගෙඩි පිටින් ගිහිල්ලත් වැඩක් තියෙනවද? පවුල පන්සල වගේ වෙන්නේ නැතුව සිල් ගත්තට වැඩක් තියෙනවද? සසරට පින් කුසල් හේතු වෙයි. සැනසීම තියෙන්නේ පන්සලේද පවුලේද? සැනසීම තියෙන්නේ පවුලේ. සැනසීම පතන්න ඕන කොහෙන්ද? පවුලෙන්. මොකද කොච්චර බණ අහලා පින් දහම් කරලා හැන්දෑවේ ගෙදර යනකොට සැනසීම තිබ්බේ නැත්තම් හිත සවුත්තුවෙන් නෙමේද නිදා ගන්නට වෙන්නේ. ඒ නිසා මතක තියාගන්න. පින්වත්නි, මේ චාමර මහත්මයා නේ බිරිඳ වෙනුවෙන් මේ කරන පින්කම මේක සසරේ හැමදාම තියෙයි. සසරේ ඔය ගමන දෙන්නටම එකට යන්න හම්බෙයි. නිවන් දකින්නකම් ඔය බැඳීම තියෙයි. මෙහෙම බැඳීම් පින්වතුනි හම්බෙන්නේ හරි කලාතුරකින්. හම්බෙච්ච මනුෂ්‍ය ආත්ම භාවය අපාය කරන්නත් පුළුවන් පවුලකට. එහෙම නෙමෙයිද? හම්බෙච්ච මිනිසත් භවය තුල දිව්‍ය ලෝකය ලබා ගන්නටත් පුළුවන් කොහෙන්ද? පවුලකට. දැන් අර මතකද අපේ බෝධිසත්වයෝ ඇසලපුර පසළොස්වක් පෝය දවසේ අභිනිෂ්ක්‍රමණය කරනවනේ නේ. කාටද කතා කරන්නේ? චන්නට කියනව නේද? මොන අශ්වයාද ලෑස්ති කරගන්න කියන්නේ? කන්තක සූදානම් කරන්න ඕන. පින්වතුනි, තත බෝධිසත්වයෝ වෙනුවෙන් කී ලක්ෂයක් අශ්වයෝ මාලිගාවේ ඉන්න ඇද්ද? කොච්චර ඉන්න ඇද්ද? අප්‍රමාණ විදියට අශ්වයෝ හිටියා. බෝධිසත්වයෝ චන්න ඇමතියාට කිව්වේ කවුරු තෝරගන්නට කියලා? කන්තක ලෑස්ති කරන්න. මොකද ඒ කන්තක විතරක්. ජාතක පොත පෙරලනකොට බෞද්ධ සාහිත්‍ය අධ්‍යයනය කරනකොට කොච්චරනම් සංසාරේ කන්තක හම්බෙලා තියෙනවද බෝධිසත්වයන්ට? කන්තක ආත්ම කීයක් බෝධිසත්වයන්ට ස්වාමියා වෙලා තියෙනවද? ජාතක දේශනාව අවසානයේ බුදුහාමුදුරුවෝ කියනවා නේද? එවකට කන්තක නම් අහවලාය කියලා. සසර ගනුදෙනුව ඉවර කරන්නට කල්‍යාණ මිත්‍රයෝ ඉන්න ඕනේ. මොකද?. කල්‍යාණ මිත්‍රයෝ මත තමයි පින්වතුනි අපේ පව් කුසල් සිද්ධ වෙන එක අඩුද වැඩිද කියන එක තීරණය වෙන්නේ. මොකද ඒ ඡන්න ඇමතියා විතරක් ලෑස්ති කරගත්තේ. සංසාර බැඳීම පින්වතුනි. කන්තක අශ්වයා නේරංජනාව තරණය කරලා කන්තකට දරා ගන්න බෑ සිදුහත් බෝධිසත්වයෝ ආභරණ ටික ගලවනකොට. කන්තක ක්ලාන්ත වෙනවා. දෙවැනි අවස්ථාවේ කන්තක ඔලු උස්සලා බලනකොට බෝධිසත්වයෝ කෙස් වැටිය කපලා කහවතාවක් දරලා කන්තකගේ පපුව පැලිලා මැරෙනවා. සසර ගනුදෙනුව ඉවරයි කියලා දන්නවා. ඡන්න ඇමතියා මාලිගාවට යනවා. බුද්ධත්වය ලබාගෙන 20000ක් මහා සංඝ රත්නය සමග බුදුහාමුදුරුවෝ කිඹුල්වත් නුවරට වැඩියට පස්සේ දන් වළඳලා අවසානයේ සුද්ධෝදන රජ්ජුරුවෝ මොකද්ද කියන්නේ? මෙන්න මේ මං කියන විදිහේ ස්වාමියා බිරිඳ බැඳීමක් තියෙන්න ඕනේ. මං මේ අද මෙහෙම බණක් කියන්න නෙමෙයි ආවේ. මේ බිරිඳගේ උපන්දිනයට බණක් කියන හින්දා මං මේක කියන්නේ. තථාගතයන් වහන්සේ දන් වළඳලා අවසානයේ සුද්ධෝදන රජ්ජුරුවෝ ඇවිල්ලා මොකද්ද කියන්නේ? කියනවා නේද බුදුහාමුදුරුවනේ, යශෝධරාව කාමරේ අඬනවා. එහෙමනේ. යශෝධරා බුදුහාමුදුරුවන්ට මූණ දෙන්න එළියට ආවද? එළියට ආවේ නෑ. දුක. සංසාරේ කල්ප ගානක් පතාගෙන ආපු ස්වාමියා. මුළු දඹදිවම රජ කරපු රජවරුන්ගේ පුත්තු විවාහ යෝජනාව ගේනකොට සිද්ධාර්ථ කුමාරයා අභියෝග කරලා කියනව නේද සුද්ධෝදන රජුරුවන්ට, රජතුමනි සැලෙන්න එපා, සූදානම් කරගන්න බල පරාක්‍රමය පෙන්වන්න. තරඟය. යශෝධරාගේ තාත්තා මොකද කියන්නේ? මගේ දියණිය දෙන්නේ දුනු ශිල්ප, කඩු ශිල්ප, යුද ශිල්ප ශාස්ත්‍රයේ කෙළ පැමිණි රජපුතෙකුට විතරයි. ඔච්චර පතන් ඇද්දේ විවාහයට අභියෝගය බාරගන්නට. ලක්ෂ ගාණක් මිනිස්සු රජවරු මැති ඇමතිවරු ඉස්සරහ අපේ බෝධිසත්වයෝ සංසාරේ බුදු වෙන්න පතාගෙන ආපු ඒ පාද පරිචාරිකාව බිරිඳ ස්වාමි දියණිය ලබා ගන්නට අවසාන ආත්මෙත් ලබා ගන්නට මොකද කරන්නේ? දුනු ශිල්ප දක්වනවා, කඩු ශිල්ප දක්වනවා, යුද ශිල්ප දක්වනවා. සර්වමිත්‍ර බමුණගෙන් ඉගෙනගත්ත ඒ මහා ශාස්ත්‍රයන් වල ආනුභාවයෙන් තමයි යශෝධරා හා සරණ බන්ධනයට එක්කහු වෙන්නේ. මොන ව්‍යායාමයක් කරාද? සංසාර ගනුදෙනුව බුදු වෙනවා කියලා නැවැත්තුවද නෑ? බුදු වෙන ආත්මෙත් විවාහ වෙන්න ඕන කියලා පතාගෙන එන්න ඇති. ඒකට උදව් කරේ කවුද? යශෝධරාට බෝධිසත්වයෝ, බෝධිසත්වයන්ට යශෝධරා. පින්නතුනේ, ඇසලපුර පාල් පසළොස්වක් පෝය දවසේ රාහුල කුමාරයා ඉපදුනාට පස්සේ අපේ බෝධිසත්වයෝ අභිනිෂ්ක්‍රමණය කළේ. යශෝධරා වෛර බඳිනවද? යශෝධරා දැනගන්නවා දැන් සුද්ධෝදන රජ්ජුරුවෝ කියනවා බුදුහාමුදුරුවන්ට, බුදුහාමුදුරුවනේ ඔබ වහන්සේ මාලිගාවෙන් ගියපු දා ඉඳන් යශෝධරා දැනගන්නවා ඔබ වහන්සේ දවසට එක වේලයි වළඳන්නේ. යශෝධරා මොකද කරන්නේ? එක වේලයි කෑවේ. බලන්න. දෙන්නගේ සංසාරේ මොන බැඳීමක් තියෙන්නද ඇද්ද? බුදුහාමුදුරුවනේ යශෝධරා දැනගන්නවා ඔබ වහන්සේ කසීසලු අතෑරලා රළු වස්ත්‍ර දරාගෙන ඉන්නේ. යශෝධරා මොකද කරන්නේ? අර සිනිඳු සලු සියල්ල පැත්තකට දාලා රළු වස්ත්‍ර දරනවා. ස්වාමි භක්තිය. යශෝධරාවතේ කියනව නේද අර කැලේ තියෙන කොයි දේවත් රස වේවා, ගව්වෙන් ගව්ව දිව මාළිග ඉදි වේවා. දන්නව මුළු සංසාරෙම ආවේ රාහුල කුමාරයා දාලා ගියේ මගේ ස්වාමියා වෙන මොකේටවත් නෙමෙයි විමුක්තිය හොයන්න. එහෙම ගියාට පස්සේ පතනවා මේ අවුවේ ඇති රැස්මාලා අඩු වේවලු.. අව්වේ සැර මගේ ස්වාමියාට දැනෙන්න එපාලු. ගව්වෙන් ගව්ව දිව මාළිග ඉදි වෙන්න ඕනලු කවුරු වෙනුවෙන්ද? මගේ ස්වාමියා වෙනුවෙන්. කවුද මේ පතන්නේ? යශෝධරාව. පින්වත්නි, යශෝධරා දවසට එක වේලක් වළඳලා හිස මුඩු කරලා මාලිගාවේ ස්වාමියා වෙනුවෙන් ඉන්නවා. උපවාස කරනවා. මෙහෙම බිරින්දෑවරු නෙමේද ඕනේ? මෙහෙම බිරින්දෑවරු ඕනේ. ඊට පස්සේ තථාගතයන් වහන්සේට තිබ්බේ නැද්ද පණිවිඩයක් යවන්න? යශෝධරාට එන්න කියන්න පල්ලෙහාට කියලා පණිවිඩය යවන්න තිබ්බේ නැද්ද? තිබ්බා. ස්වාමි දියණිය ස්වාමියාට එලෙස ගරු බුහුමන් දක්වන කොට බලන්න අර බුදුහාමුදුරුවෝ ලෝකෙටම දීපු පණිවිඩේ යශෝධරාගේ කුටියට යනවා. යශෝධරාගේ කුටියට යනවා. යනකොට යශෝධරා අඬනවා. මොන දුකක් තියෙන්න ඇද්ද නේ? සංසාරේ කල්ප ගානක් එකටම ආවේ. එතනදි බුදුහාමුදුරුවෝ දේශනා කරනවා සඳ කිඳුරු ජාතකේ. වැද්දා කිඳුරිය ගන්න රජ්ජුරුවෝ මොකද කරන්නේ? කිඳුරා මරනවා. පතාගෙන ආපු අය බුදුහාමුදුරුවෝ කියනවා අද නෙමේ එදත් මෙහෙමයි යශෝධරා. යශෝධරාගේ දුක කොච්චරද කියනවා නම් බුදුහාමුදුරුවන්ගේ කකුල් දෙක අල්ලගෙන මස් ගොබ මිරික මිරික අඬනවා පින්වතුනි. මෙහෙම ස්වාමියෝ නෙමේද ඕනේ? මෙහෙමයි ගෙවල් වල ජීවත් වෙන්න ඕන. අපේ ගෙවල් වල වැළඳ ගැනීම තියෙන්න ඕනේ. අපේ ගෙවල් වල වැළඳ ගන්නවා තියා එකට බත් ටිකක්වත් කනවද? එකට බත් ටික කන්න ඕනේ පින්වතුනි. මං මේ බණ කියලා දවසක් මට තැන මතක නෑ. එළියට යනකොට අම්මා කෙනෙක් මම ගාවට ඇවිල්ලා ඇඬුවා. මම ඇහුවා ඇයි ඔය අඬන්නේ? නෑ හාමුදුරුවනේ, නිවන් දකින්න කලින් ඔය හාමුදුරුවෝ කියපු විදිහේ පවුල් ජීවිතයක් ගත කරන්න ආසයි. මං ඇහුවා ඒ මොකද? නෑ ගිනි කාලම මැරෙයි කිව්වා. මොකක්ද ඒ ගිනි කාලම මැරෙයි කිව්වේ? උයන එක විතරයි හාමුදුරුවනේ කරන්න කිව්වා. එහෙම නෙමෙයිද? අපි මේකේ අවුරුදු 700-800ක් ඉන්නවද? අවුරුදු 60-70ක් ඉන්නේ. කසාද බැඳලා ගෙවල් වල ඉන්නකොට අද ඉඳන් අධිෂ්ඨාන කරන්න. ගෙදර දරුවෙක් බිරිඳ ස්වාමියා නිකමටවත් තෝ කියලා කතා කරගන්න එපා. එහෙම කොච්චර අපේ ගෙවල් වල කියනවද නේ? එහෙම තාතෝ කියලා කතා කරනවා. හෙට ඉඳන් නිකමටවත් කියන්න එපා. අවුරුදු 15 පැන්නට පස්සේ දරුවෝ වැළඳ ගන්නෙ නෑ. අවුරුදු 15 පැන්නට පස්සේ දරුවෝ දෙමව්පියෝ වැළඳ ගන්නවද? නෑ. මේ ගෙදර බැඳීම තදට තියෙන්න ඕනේ. අපේ ගෙවල් වල කොච්චර කුණුහරුප කියනවද? කොච්චර කුණුහරුපෙන් බැන ගන්නවද? ඉතින් සැනසීම තියෙනවද ගෙවල් වල? ඒ නිසා මතක තියාගන්න. ගෙදර පුරුදු වෙන්න ඕන අනෙකට ගරු කරන්න. කෑවද කියලා අහනව නේද? මේ පැතිවල නම් එහෙම නැතුව ඇති. දැන් කෑවද කියලා අහපුවාම කොහොමද උත්තර දෙන්න ඕන? එක්කෝ කෑවා නැත්තම් නෑ. සමහර තාත්තලා කියන්නේ නැද්ද ඔය එහෙම අහනකොට? තෝ දැක්කේ නැද්ද මං කෑවද නැද්ද කියලා? එහෙම කියන්නේ නැද්ද? මේ පැතිවල නැතුව ඇති. ඒ තාත්තලා ළමයි ළමයින්ට කියන්නකො දෙපාරකට වඩා බත් කන්න කියලා. ඒ උන් නිකන් බල්ලෝ නාවන්න එක්ක යනවා වගේ. යටි ගිරිහෙන් බෙරිහන් දෙනවනේ කන්නම් කියලා. අය මොන තෘප්තියක්ද පින්වතුනි, ගෙවල් කන්ඩ බොන්නවත් බෑනේ මිනිස්සුන්ට ඒකට. කියමු බලන්න දැන් දකින නිවන මොකද්ද කියලා. අම්මා තාත්තා බිරිඳ ස්වාමියා දරුවෝ තුල ලෙන්ගතුකම බැඳියාව නැතිකොට ඊට පස්සේ වයසට ගියපුවාම අර බුදුහාමුදුරුවෝ ගාවට එන කොසල් රජ්ජුරුවෝ කියනව නේද? මෙව්වා ඉතින් තරුණ කාලේ හිතෙන්නේ නෑ. කොසල් රජ්ජුරුවෝ දකිනවා ඒක හීනයක් අර දාසයෙන්. මොකද්ද පින්නතුනේ අර එදාම පැටව් ගහපු වැස්සි මොකද කරන්නේ? ඒ පැටියගෙන් කිරි බොනවනේ. වැස්සියක් පැටව් ගහනවා. ඒ වැස්සි පැටියගෙන් කිරි බොනවා. බුදුහාමුදුරුවෝ ගාවට ගියාට පස්සේ බුදුහාමුදුරුවෝ මොකද්ද ඕකට කියන්නේ? රජතුමනි, අනාගතේ දෙමව්පියෝ දරුවන්ගේ වහල්ලු වගේලු ඉන්නේ. නැද්ද? එහෙම නැත්තම් අහන්නකො ඔය වයසක අම්මලාගෙන් තාත්තලාගෙන්. උන්දලා ගණන් ගන්න නෑ. එක දරුවෙක්වත් දෙමව්පියෝ ගැන තකනවද? එක දරුවෙකුටවත් මතක නෑ. අවුරුදු 20ට කලින් ජීවිතේ මතකද? නෑ. අනේ අර දෙමව්පියෝ වහල්ලු වගේ ඉන්නේ. දරුවෝ කියන එකක් තමයි. ඔය එක අම්මා කෙනෙක් පන්සලට ආවට පස්සේ මං කොළඹ ඉන්නකොට මම ඇහුවා අද මොකද තනියම කියලා. අම්මා කියනවා නෑ හාමුදුරුවනේ අර කට්ටිය සේරම ට්‍රිප් එකක් ගියාලු. කවුද? පුතයි බිරිඳයි දරුවෝයි සේරම ට්‍රිප් එකක් ගිහිල්ලා. ගෙදර කවුද? අම්මා විතරයි. ඕක අපිට වෙන්නේ ඇයි ඔහොම? ඕක හිතන්න එපා. මේවා තාම වෙලා නැත්තම් ඉස්සරහට වෙයි. ඔය අපි අපේ අම්මට තාත්තට සලකලා බලලා තියෙන්න ඕනේ. අපි අපේ දරුවෝ හදනවා වගේ තමයි අම්මයි තාත්තයි බලා ගන්න ඕනේ. බොහෝ දරුවෝ අම්මගේ තාත්තගේ දේවල් හරියට පස්සට දානවා. කොහොමද ඒ පස්සට දාන්නේ? මෙහෙම කරන්න එපා. අපිත් වයසට ගියපුවාම අපේ දරුවොත් අපිට මේක කරනවා. මං ඔය අපේ පොඩි හාමුදුරු කෙනෙක්ගේ තාත්තා කෙනෙක් අසනීප වෙලා පණිවිඩය දෙනකොට අම්මා කියනවා පොඩි හාමුදුරුවනේ තාත්තා ඉස්පිරිතාලේ නැවැත්තුවා. පොඩි හාමුදුරුවෝ අක්කට කතා කරනවා. අක්කා මොකද කියන්නේ? අක්කා කියනවා පහට තමයි මහත්තයා එන්නේ. එතකන් යන්න විදිහක් නෑ. අයියට ගත්තා. හාමුදුරුවනේ පහට. නංගිට ගත්තා. එන්න විදිහක් නෑ, ළමයි දෙන්න විතරයි ගෙදර. හරි. හවස් වෙනකොට තාත්තා මැරුණා. දරුවෝ තුනයි ළඟ ඉන්න කෙනෙක් හිටියේ නෑ. ඕකට හිත හදාගන්න අම්මලා තාත්තලා මොකද්ද කියන්නේ? නෑ එයාලට එන්න විදිහක් නෑ, වැඩ වැඩි. කියන්නේ නැද්ද වයසක අම්මලා තාත්තලා? එක අම්මා කෙනෙක්වත් තාත්තා කෙනෙක්වත් කියන්නේ නෑ දරුවෝ සලකන්නේ නෑ කියලා. කියන්නේ දරුවන්ට වැඩ වැඩි කියලා. දරුවන්ට හරියන්න හරියන්න වරදින්නේ කාටද? අම්මටයි තාත්තටයි. එහෙම නෙමෙයිද? දරුවෝ උඩට යන්න යන්න තනි වෙන්නේ කවුද? අම්මයි තාත්තයි. අපි අර පොඩි හාමුදුරුවන්ගේ තාත්තගේ මළ ගෙදර යනකොට පින්නතුනේ දැන් සේරම ඇවිල්ලා ඉස්සරහ කණුවේ බල්ලෙක් බැඳලා හිටියා. මම ඇහුවා කාගේද? එතකොටම දුව කියාගෙන ආවා හාමුදුරුවනේ නෑ මේ බල්ලත් අරගෙන ආවා දැන් දාලා එන්න බැරි හින්දා කියලා. මළ ගෙදරට බල්ලොත් අරගෙන ආවේ. ළඟ ඉන්න. එන්න විදියක් නෑ මහත්තයා එන්නේ පහට කියලා කිව්වා. ඔව් අහන්න වෙයි ඉස්සරහට ඈ.. මතක තියාගන්න. දරුවොත් එක්ක තමයි සුචරිතේ හැසිරෙන්න ඕන. අපි කරපුවා කියපුවා තමයි අපිට හම්බෙන්නේ. ජීවිතේ කවදාවත් අම්මගේ තාත්තගේ හිත නම් රිද්දන්න එපා. නොරිද්දා ඉන්න මොකද කරන්න ඕන? පින්නතුනේ, ගෙදර දරුවොයි බිරිඳයි ස්වාමියයි බොහොම ගුණ යහපත්කම් ඇතුව හැදෙන්න හැසිරෙන්න ඕන. එක දරුවෙක්වත් අහලා තියෙනවද අම්මලාගෙන් තාත්තලාගෙන් දරුවෝ කවදාවත් දෙමව්පියන්ගේ දුක දැකලා තියෙනවද? දැන් මහ දෙයක් ඕනේ නෑ. අද මේ දිලිනි කෞශල්‍ය මහත්මියගේ උපන්දිනේ නේ. අද වගේ දවසක දිලිනි කෞශල්‍ය මහත්මියගේ අම්මා මොන දුකක් විඳින්න ඇද්ද? අප්‍රමාණ වේදනාවක් විඳිනව නේද අපේ උපන්දිනය කියන එක? අම්මා මොන තරම් කඳුළු හලන්න ඇද්ද? මොන තරම් ලේ හලන්න ඇද්ද? ඒ උත්තමාවියට පින් සිද්ධ වෙන්නනේ අද මේ බණ අහන්නේ. මේක දරුවෝ දන්නවද? මගේ උපන්දිනය කියලා කියන්නේ මගේ අම්මා මහා අප්‍රමාණ වේදනාවක් විඳපු දවසක් කියලා. ඒවා දරුවෝ දැනගන්න ඕනේ. දරුවෝ දැනගන්න නම් කවුද දැනගන්න ඕනේ? අම්මයි තාත්තයි දැනගන්න ඕනේ. ආරය අර සමාජ විද්‍යාවේ කියනව නේද? මම මේක ගැන හොඳ බණක් කිව්වා අද උදේ. ජාතික රූපවාහිනියේ. ඔය ආරය සහ පරිසරය හරි බලපානවනේ. අර මතකද සත්තිගුබ්බ ජාතකේ? හොරු ගාවට වැටිච්ච ගිරව් මොකද කිව්වේ? වරෙව් නේ කපපියව් කොටපියව් කියලා කිව්වේ. තාපසාරාමෙට වැටිච්ච ගිරව් මොකද කිව්වේ? එන්ඩ කණ්ඩ ඉඳ ගන්න. දැන් පේනවද පරිසරය කියන එක හරි වටිනවා කියලා. එහෙනම් අපි දරුවන්ට උරුම කරන්න ඕන එහෙම පරිසරයක්. විවාහය විවාහ ජීවිතය හරි තෘප්තිමත් වෙන්න ඕන දරුවොත් එක්ක. සමහර අම්මලා ඉන්නවා අපේ අම්මලාට තාත්තලාට බැනගන්න ගත්තට පස්සේ දරුවෝ ඉන්නවද කියන එක ගාණක් නෑ. මේ පැති වල නම් එහෙම නැතුව ඇති මං හිතන්නේ. මේ පැති වල එහෙම බැන ගන්නවද නෑ? නෑ, බොහෝ පැතිවල පවුල් ආරවුල් ඒකයි එහෙම කියන්නේ. දරුවෝ හිටියත් එකයි නැතත් එකයි. මම දැක්ක පින්නතුනේ ඔය මිනිස්සු කොහොමද එහෙම කරන්නේ? බිරිඳ දරුවා වඩාගෙන ඉන්නවා. අර තිරිසන් ගති තියෙන තාත්තා කියන මනුස්සයා බිරිඳ තල්ලු දානවනේ. එහෙම නැද්ද? දරුවා බඩේ ඉන්නකොට මේ අම්මලා කොච්චර කුණුහරුප අහලා ඇද්ද? අර මේ පැතිවල එහෙම නැතුව ඇති මං හිතන්නේ. නෑ, බොහෝ පැතිවල එහෙමයි. බලන්න ආරේ සහ පරිසරයේ තියෙන බලපෑම. එහෙම දරුවෝ හදන්න බැරි නම් ඕන නොකර ඉන්න ඕන. ඒව හරි බෝසත් දරුවෝ හදාගන්න එපා. දරුවා කුස පිළිසිඳ ගත්ත තැන ඉඳන් අපේ ගෙවල් වල අම්මලා කොච්චර අඬනවද නේ? අම්මලා කොච්චර කම්පා වෙනවද? අම්මලා කොච්චර පසුතැවෙනවද? මට හම්බෙනවා ඔය බඩදරු අම්මලාට එහෙම බණ කියන්න. ඒ කට්ටිය කියනවා හාමුදුරුවනේ අර බඩට දරුවා ආවට පස්සෙවත් ස්වාමියා ඒ විදිහට ඉන්න බැයිනේ. මොන දුකක් විඳිනවද? ඊට පස්සේ අම්මලා දැනගන්න ඕන මේ දරුවෝ ඉස්සරහ තියාගෙන අම්මා බනිනවා තාත්තගේ පැත්තේ කට්ටියට. කාටද? අර නැන්දම්මට, ඒ නෑනලාට, බෑනලාට බයින. කොහොමද බනින්නේ? ඔවුන් එහෙමයි, මේකි මෙහෙමයි, ඒකි එහෙමයි කියලා බයිනවා. තාත්තා බනිනවා අම්මගේ පැත්තේ කට්ටියට. මේ අම්මලා හැම බැනලා නැතුව ඇති. ඔය ඕක බලපාන්නේ කාටද? ඉතින් කොහොමද යහපත් දරුවෝ හදන්නේ? ආරය සහ පරිසරය හරියට බලපානවා. ඔය පේතවත්තුවේ සඳහන් වෙනවා එක ප්‍රේතියක් අප්‍රමාණ විදිහට දුක් විඳිනවා. අම්මලා කැමති නෑ නේද ඔය තාත්තලාගේ පැත්තට දෙනවට. අම්මලා හරි කැමති අම්මලාගේ පැත්තටම කඹරනවා නම්. අම්මගේ අයියාට, අම්මගේ තාත්තට, අම්මගේ පවුලට දෙනවනම්. අර පැත්තට දෙනවට කැමති නෑ. එහෙම දෙන එකක් දිහා බලාගෙන ඉඳලා ඒකට ද්වේෂය වෛරය පතුරවලා ප්‍රේතියක් වෙලා ඉපදුනේ. කවුරුවත් දෙන ඒවට හූල්ලන්න එහෙම යන්නේ නෑ. කොහොමත් ඔය අම්මලා හැමෝම නෙමෙයි. අර දෙන්න ගියපුවාම ඔච්චර මොකටද කියලා අහනවා. මතක තියාගන්න. ගෙදර ඉන්නකොට පින්නතුනේ දරුවන්ට ඇහෙන්න කුණුහරුපයක්වත් කියන්න එපා. ඔය ටික ඔහොම හදාගමු. කවදා හරි හොඳ හාමුදුරු කෙනෙක් ගෙනල්ලා හොඳ බණක් අහන්න. එතකන් ඔය මං කියපු විදිහට ඉන්න. එහෙම නැතුව නම් බණ අහලා වැඩක් නෑ. වැඩක් තියෙනවා..